ගොඩාක් දුක් විඳ පුංචි කාලේ ඉඳන්. අර තරමේ එයාට ප්‍රැක්ටිස් යන සපත්තු දෙකක්වත් තිබ්බේ නෑ. ඒ සපත්තු දෙකෙත් මේ කකුල් දෙකේ ඇඟිලි ටික පේනවට පාස්ටර් ෆාමසි එකෙන් ගෙනල්ලා ඒව ගහගෙන තමයි හිටපු අපි. කියන්නේ ඒ තරම් දුක් විඳ. ගොඩක් දුක් විඳපු ළමෙක් එයා. සෑහෙන දුක් විඳා. පුංචි කාලේ ඉඳන් ගොඩක් දුක් විඳ මේ වෙනකම් දුක් විඳා. ඉතින් මට දැන් සතුටුයි, ගොඩක් දුක් විඳපු දරුවෙක් හින්දා මේ තත්ත්වයට ආපු එක මට ගොඩක් සතුටුයි. ඒ වගේම තමයි එයා මේ කරන දෙයින් එයාට ගොඩක් දේවල් ලැබුණා. එයාට මොන ලකුණු නැගැව්වත් එයාගේ මේ විශ්වාසය තියෙන බුදුන්ගේ ඒ බුදුන්ගේ සරණේ එයා ඒ පිහිට ඉල්ලනවා, එයාට ඒ පිහිට තියෙනවා. එයා හැමතිස්සෙම කියන්නේ අම්මේ මට මේ ලකුණු ගන්න බැරි වුණාට කමක් නෑ, මට මේවා අතාරින්නේ නෑ මං, මට මේවෙන් පිහිට තියෙනවා කියලා, කවදා හරි ඉතින් මට තැනකට එන්න මට කවදා හරි ලැබෙයි කියලා එයා කියනවා ඉතින්. ඉතින් මාත් කියනවා ඔව් පුතේ පුතාට ලැබෙයි කවදා හරි ධෛර්යමත් වෙන්න එහෙම කියලා මං කියනවා ඉතින් එයාට.